Japoka. Yeah, it's outside music, yeah. Dillo bit, dillo bit. මේකේ රසම අපේ සින්දු උඹලා නම් ඉස්සර බින්දු බලවන්ති පාවිච්චියක් නෑ ගන්නව බඩු පාරම් මලකින් දුන් දාලා කන වැද්දු මේ අපේ කොළඹ හිටු උඩින්ම රැඳු සෙල්ලම ක්‍රිකට් දෙන්න මාලිගේ වගේ පන්දු කලවන්න මං බලපන්න ඇඩිස් අතේකටවත් දිහා මන බලන් ඉන්නේ මදි අතකටවත් බර වාහන පිටවීම් කොල්ලොන්ට නෑ විටමින් එක පෙළියට ඔම නම් ට්‍රැක්ස් ඇටේදී හිත රිදවීම් මේවා උඹලා හිතන්න නැති පැති කර්මාන්තේ කදමන ළමයි මේවා අල්ලත් ඇති උඹලා කුට්ටි නම් අපි IS IS ඒ කාලේ මේකේ IX දැන් උන්නත් එහෙම පොඩි බැඳන් ආවේ බොල්ලා ඉද්දි මේකට හිස් අති ආගම් පුර රැප් මර්මස්ථානේ සීන තියෙන වැද්දුනාවේ නෝඩි නොවි වැඩේ කරගත්තේ නෑනේ පන්තුඩාවේ මේගොල්ලෝ පොඩි දෙයටත් මං චුදාවි කෑ ගානෝ ගාගා මා දාවි මාස හයක් දාලා වන් දෙන්නාවේ පාලකන් ගැව්වේ සෙල්ලමේ වෙස් නැතුව උන්න කිසි දෙයක් දෙයියන්ගෙන් හෙන භක්තියෙන් පැතුව මේකේ මාර ග්‍රීස් මේ ඕන වෙලාවට වෙයි නැතුව පෙළපත් නෑ සරලයි ඕන දෙයක් ලොකු කන් නැතුව දේවල් දැනගත්තේම ගොඩක් කෙලිපාලියෙන් යුක්තිය පෙළපාලියෙන් දකිදි කැම්පස් කාරයෝ අපි දැක්කේ මනාලියෙන් කුලපුයි වනාලියේ කසම දේ කරා ගියේ දොස් මුරේ දාදි කොල්ලෝ කියන්නේ මම කමක් නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම්පුරි හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. ඈ උස්සලා ගන්නම් ඇතුළේ ඉන්න සතා. මං තොපේ මේ උන්දල දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමෙයි මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නන් ඉන්දර වගේ නොම්බර් එකේ නාද රට හැම කමිසේම ඉදිරි පස සිදුරු ඇත අලු කැඩි රැප කුඹු කඳ වගේ උඹලා අපි දර කඩි ඇතුළීම තහන සෙල්ලම් වටේ කම්බි ආදි මතරාමේ දුම්බි පෙන හලුන සොම්බි. වසන්තේ නෙමෙයි පිපුණේ ගිමන් එක මං නගරේ නෙමෙයි හැදුනේ ගමන් එක මං හින්දුස්තාන් යයි කියේ මං මාගම්පුර මෙම්බා. ලංකාව වටේම මට යාළුවන් බාන එක මේකේ වසන මරු යොලු සෙන්සර් වැඩ නැත්තන් හැමෝම ඇයි ඇහුවේ ආන්සර් නොකරන්නේ කෝල් ගත්තන් අඩෝ ෂිට් බං. තාම සමහරුන්ට රැප් ජීබං ඉවසන් හිටියට මල පයින් පොඩ ඇත්තන් සිකුරා වැසනාලලේ මගේ දැන් ගෙවෙන්නේ මේ කුජ හතේ. තලන තරමටයි දිනු මගේ මුව හතේ. ෆෑන්ස් එකේ මහදවතේ අපි සින්දු අහලා හේටර්ස්ලා කල්පනා කරයි දහ අතේ. රිලේෂන්ෂිප් එක මේ මල හල් උඹ දිගා වුණු එක මම උඹට රහස් කියපු වල හල්. රටේ උන් රැප් අහනවා උන් අහන්නේ විරහ. ගනු දෙනවා මොළහ වදම් විදිනවා කන හරහා. සරපට්ට ගාලා දෙන්න හිරෝෂිමා නාගසාකි කුඩු වෙන්න ගැව්වා වගේ ෆැට් මෑන් හිට්ලර්. හේ පිට පිට නෙමේ මචං කලාතුරෙන් ශානා දෙන්න යාතල් එක ගෙදර නම් මගේ වදම් පෙට්‍රල්. හිත කීප රැප්ට අහන්න එපා මාල් සින්දු. සිංහල මුස්ලිම් බර්ගර් ක්‍රිස්තියානි මැලේ හින්දු. වදන් කටින් බඩ වැල්ලස්සෙන් අඩියට බස් අය අපේ උන් ළඟදිම සිංහල රැප උඩටම. මගම්පුරි හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම්පුරි හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. Bitch, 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 bitch. මගම්පුරි හම නෑ. මන වැන්දා අද රැන්දා රැප අනේ මන්දා. පිරිමින්දා ජීවිත බර ඇද්දා කොනකින්දා කලවැද්දා වාගේ අම්මට පේන්නේ තාම මාව සත්තෙක් ඇතුලේ උඹලා නොදකපු එළියට මගේ තාම නාව. ස්කාරන්නේ කාර දික්කේ භූෂණ කොස ගාව ගාව..